ලංකාවේ පළාත් 5ක්, ස්ථාන 6ක්, භෝග වර්ග 7ක්, ගොවීන් 14 දෙනෙක් සමග සිදු කළ ශ්‍රේෂ්ඨ ගොවි පර්යේෂණය. අපේ ගමට විතර නෙමෙයි මුළු රටටම මුළු ලෝකෙටම කියාපාන්නට තරම් පර්යේෂණයක් අපි මේක කරගෙන යන්නේ කියන එක ප්‍රකාශ කරන්නට මම කැමතියි. පර්යේෂකයෝ හැටියට අපිත් ආසයි අලුත් දෙයක් ඉගෙන ගන්න. ඒ වගේම සමාජයට කියන්න නම් අපි ඒක හරියට කරලා තියෙන්න ඕනේ. මම දැන් වයස අවුරුදු 65ක පුද්ගලෙක්. මේක මට තරුණ කාලේදී ලැබුණා නම් ඇත්තටම මේක හරි වටිනවා. අස්වැන්න වැඩි කරගන්නත්, ගොවියගේ ශරීර සෞඛ්‍යයට හිතකර වෙන්නත්, වියදම අඩු වෙන්නත් කරන්න පුළුවන් මොකෙන්ද කියන එක තමයි අපි උත්සාහ කරන්නේ. අපිම රිසර්ච් එක කරන හින්දා, ආබිනික අපිම හදාගන්න හින්දා, ඒක අපිම යොදන හින්දා, ඒක අස්වැන්නත් අපි දකින හින්දා අපි අත්දැකීම් වලින් අපිට කියන්න පුළුවන් මේක ඊටාම වටිනවා. පුළුවන් කියන්න. කියන්නත් පුළුවන් අතාරින්නෙත් නැහැ. බීජ තෝරා ගැනීම, ශ්‍රේෂ්ඨය සකස් කිරීම, පොහොර හා යෙදවුම්, අස්වනු නෙලීම දක්වා ප්‍රායෝගික විද්‍යාත්මක ක්‍රමවේද අකුරටම පිළිපදිමින් මෙම පර්යේෂණය සිදු කළා. පොළොවේ සිටවපු දවසේ ඉඳලා උස මයින්නවා. උස මැල්ලා ඒක මාක් කරගන්නවා. ඒ වගේම කොළ ගයිනවා. කොළ 50කට වඩා වැඩි වුණොත් ගැනීම අපහසු නිසා මම සාමාන්‍ය 40 ගණන් වාගේ වෙනකොට නවත්තලා 50ට වැඩි කියලා මාක් කරලා තියෙනවා පොතේ. ඊට අමතරව මේකේ මල් පිපෙන දිනේදී මලක් අපි ඉස්සලම මල් දැක්කහම මේ මල් දැක්ක දිනේ අපි ලියා ගන්නවා. ඒ වගේම මේ මලෙන් කරල හට ගන්න දිනේ අපි සාමාන්‍ය සටහන් කර ගන්නවා. ඒ වගේම කරල් පැහුණාම ඉදිච්ච මිනිස් ටික කඩලා අපි කිරලා බලනවා ඒ පාත්‍ය වල වෙන්වෙන් වශයෙන් ඒ පොහොර වර්ගයේ වෙන්වෙන් වශයෙන් වැඩිම ආදායම තිබුණේ කොයි පාත්තියද කියලා. අපි වී වපුරපු දවසේ ඉඳලම ගෝයන්ගහ උස මනිනවා. සතියෙන් මනිනවා. සති දවස් 14න් මනිනවා. එතකොට දවස් 28න් මනිනවා. ඊට පස්සේ අපි බණ්ඩිගොයම සයිස් එක වෙනකොට කොච්චරද උස කියලා මනිනවා. ගහේ කඳේ ප්‍රමාණය, එතකොට ගහේ වෙන අපිට පඳුරු ප්‍රමාණය ඒක මනිනවා. ඒ වගේම තමයි මේ ඊට පස්සේ ගහට අපිට පොහොර දින දාන දිනත් එක්ක ඒ දිනත් එක්ක අල්ලලා අපි බලනවා කොහොමද ගහේ වර්ධනය වෙන්නේ කියලා. දැන් පැල ගන්න කොහොමද, එතකොට ගහක වර්ධනය වෙන්නේ කොච්චර වගේද කියන එක අපි සති දෙකෙන් දෙකට වගේ මම මේකේ හොයලා බලලා තියෙනවා. එතකොට දැන් මේකේ වී ප්‍රමාණ ටික තමයි අපිට දැන් බලන්න තියෙන්නේ කොච්චර ප්‍රමාණයක් මේකේ අස්වැන්න තියෙනවද කියලා. ගොවිතැනෙහි අත්දැකීම් බහුල ගොවි ගෙවිලියන් මෙම පර්යේෂණයට දායක වුණේ ඉතා උනන්දුවෙන්. මේකදී අපි මීටරයක් පළල මීටර 3ක් දිග පාතිලා සකස් කරලා ඒකේ අහම විදියට ස්ථාන 3ක් ලකුණු කරනවා සෙන්ටිමීටර 50 කොටු. රසායනික උදාහරණයක් රසායනික ගත්තොත් රසායනික පාති දෙකක් තියෙනවා. ස්ථාන 6කින් තොරතුරු ගන්නවා. එන තොරතුරු 6න් බෙදලා සාමාන්‍ය අගේ අරගෙන 4න් අඩි කරලා අක්‍රේට ගණන් හදලා තමයි උපරිම මේක උපරිම සාමාන්‍ය තත්ත්වයක් යටතට ගන්න උත්සාහ කරන ඒක තමයි විද්‍යාත්මක ක්‍රමයක තියෙන මූලිකම සංකල්ප. මෙහිදී ගොවීන් විසින්ම සකසා ගන්නා පාරිසරික යෙදවුම් වර්ග 3ක් සහ රසායනික පොහොර යොදා ගත්තා. ඒ අනුව ගැඩවිල් පොහොර, ජීවාමෘතම් සහ ස්වභාවික khනිජ ශාක කොටස් සහ ජීව අඟුරු යොදාගෙන සකසා ගන්නා සුපර් කොම්පෝස්ට් ගොවීන් විසින්ම සකසා ගත්තා. රසායනික පොහොර මිලදී ගත්තා. මේ කියන පොහොර වර්ග 4 තමයි භාවිතා කරලා තියෙන්නේ. ඊළඟට නැවත වතාවක් රසායනික කියලා මොකද පොළවේ හරියම් වෙනසක් තිබුණොත් කියලා බලා ගන්න නැවතත් ඒ විදිහටම ආයේ පිළිවෙලටම පාත්ති 4ක් හදලා තියෙනවා. ගොවියා අතරට මේක ගියොත් තමයි මහ පොළවේ පැලවෙන්නේ. නැත්තම් විද්‍යාත්මක පරීක්ෂණ ඕන තරම් වෙනවා. ඒ සඳහා විද්‍යාඥයින් ඕන තරම් ඉන්නවා. විශේෂඥයින් ඕන තරම් ඉන්නවා. හැබැයි මේ නිෂ්පාදනක දැනුම සහ ඒ ක්‍රමයේ විද්‍යාත්මක මූලික සංකල්ප පාවිච්චි කරලා තියෙන මෙතෙක් කාලයක්ම මේ කියන රසායනික ගොවිතැන සඳහා සහ සමාගම් සඳහා මේක කොයිතරම් දුරට ගොවියා අතරට ආවද කියන එකේ ප්‍රශ්නයක් තියෙනවා. ඒ හින්දා තමයි අපි මොළ ව්‍යාපාරයක් විදියට මේ දැනුම සංකල්ප ගොවින් අතරට යවා ගන්න උත්සාහ කරන්නේ. ඒ උත්සාහය සාර්ථකද? මේ දැනුම මේ සංකල්ප ගොවීන් ග්‍රහණය කරගෙන ඇත්තේ කෙසේද? මම විශ්වාස කරනවා ලංකාවේ රසායනික ඉවත් වෙන්න ඕන කියලා. එතකොටම මේ පරිසර විද්‍යාව තමයි මේකේ මූලික කරගන්නේ. පරිසර විද්‍යාව සහ අපි හදන කාබනික යදුම්. එතකොට පරිසරයේ තියෙන දේවල් අපි අරගෙන ගොවියෙක් විදිහට කාබනික ද්‍රව්‍යත් යොදවලා ඒ දෙක සංකලනය කරලා ඉවරලා රසායනික අභිභව ඉස්සරහට යන්න පුළුවන්
වාතාවරණයක් අනාගතයේ ලංකාවේ හැදෙන්න ඕන කියලා විශ්වාසය උඩ වැඩ කරනවා වගේම ඒක හැදෙන්න පුළුවන් බව අපි දැන් තහවුරු කරලා ඉවරයි. හැමෝම කියනවා රසායනික වලින් විතරයි වගා කරන්න පුළුවන්, රසායනික නැති වුණාම ගොවිතැන කරන්න බෑ කියලා. ඒක නිසා තමයි මම අත්හදා බලන්නේ මේ දෙවෙනි කන්නේ හැටියට මේ කටයුතු කරගෙන යන්නේ. පළවෙනි කන්නේ මම අස්වැන්න නෙලා ගත්තා. පළවෙනි කන්නේ නම් අස්වැන්න වැඩිම අස්වැන්නක් ලැබුණේ වර්මි කොම්පෝස්ට් වල. දෙවෙනි කන්නේ මම දැන් අස්වැන්න නෙලනවා. දැන් අස්වැන්න නෙලන සූදානමින් දැන් ඉන්නේ. රසායන පොහොර අවශ්‍යමයි කියන ඒක මිත්‍යාවක් කියන එක මම මේ පර්යේෂණවලදී මට ඔප්පිලා තියෙනවා. වී වගාවටත් මේ එළවලු වගාවටත් මේ වසවිසෙන් තොර කාබනික වගාව ඉතා සාර්ථකයි. මොකද එකක් ඒ පැත්තෙන් පොළව විනාශ වෙන්නේ නැහැ. පොළවේ සුද්ධ ජීවීන් වර්ධනය වෙලා සාකේ වර්ධනය වෙන්නට උවමන සුද්ධ ජීවීන් ප්‍රමාණය පොළවේ සිටිනවා. ඒ නිසා රසායන පොහොර වලින් කරන විකෘතිභාවය මේකෙදී එහෙම පොළව විකෘති වෙන්නේ නැහැ. අපිට වෙනදා දවස් දෙකක් තුනක් වැස්සට පස්සේ පොළොව සතියක් දෙකක් යනකම් ඒක වේලෙන්නේ නැහැ. හැබැයි දැන් අද වැහැලා හෙට බැලුවම පොළොවට වැහැපු ගතියක්වත් නැහැ. ඒතකොට එහෙම වෙන්න හේතුව මොකක්ද කියන එකත් එක්ක අපිට හිතුණා මේක වෙනසක් දකින්න ඕන කියලා. පාරම්පරික විදියට සහ පසේ සුද්ධ ජීවීන් ඇති කරන එකක් කෘත්‍රිමව නෙවෙයි ස්වාභාවිකව පොළොවේ ඉන්න සත්තු ටික පණක් දීලා උඩට ගන්න තමයි අපි උත්සාහ කරේ. මේ පැලෑටි වලට අපි යොදිය යුතු පොහොර වර්ග මොනවද කියලා මම හොඳ අවබෝධයක් ලබා ගත්තා. මේ වගේ දෙයක් මුලදී ලැබුණා නම් මේ වගේ වැඩසටහන් වලට අපිට සහභාගී වෙන්න මීට වඩා අපි ඉදිරියට ගිහිල්ලා රසායනික පැත්තයි යූරියා මේ කාබනික පැත්තයි දෙකම එකට කරන්නේ. ඒ දෙකේම සංසන්දනය කරලා බලපුවාම සෑහෙන සාර්ථකත්වයක් පළවෙනි වටෙන්ම තිබ්බා. කාබනික පැත්ත. එතකොට දෙවෙනි කන්නේත් ඒ වගේම තිබුණා. අපි වෙනදා යූරියානේ රසායනික පොරනේ ගහන්නේ. ඒ ගැහුවා හා සමානවම මේ කාබනික පැත්තත් ඒ සමානවම ඇවිල්ලා තිබුණා. සමාගම් ග්‍රහණයෙන් නිදහස් වීමට ආවේනික වූ යෙදවුම් ගොවියා සතු විය යුතුය. එම යෙදවුම් විද්‍යාත්මක වත්හදා බලා ඒ පිළිබඳව තහවුරු කරගත් දැනුම විශ්වාසය සැබෑ ගොවි බලයක් ගොඩනැගීමට අත්‍යවශ්‍ය වේ.